ඒ 23 කරටියේ බැසෙම 20 තනිගෙම ඇද්දා මං වැලි නෑ දනිසේ. ඇවැ මේ කාලයගේ ඉඟුරුත් මිරිසේ. මේ රැප් අලුරෙක් නං අඩෝ ඈ නම් මං කිනිසෙන්. බින බහින යාවේ යන්න නෙමෙයි යකුලන්. ඌ කුසු ඇස් තියුණු කොර හෙත් හිටියා කිඹුලන්. රැකවරණේ දැඩි මුණ්ඩ මටත් ඕන මගුලක්. බොලා දින්න කියලා හිතුවද මේක උගුලක්. ඉස්සර නැහැ මම ඩිස් මේවා රැප් අන්ඩර් රේටඩ්. මුනිසා කතාම පණ ගහන් අන්ඩර්ටේකර්. කො රැපල් අන්ඩර් රේටඩ්. අපි බැස්සම අන්ඩර් පේට පොඩි ගාපු දේවල් කෝෂ දෙකයි ඇත්තේ සන්තකේට. ගරු කළ යුත්තට ගරු කරා. බිම දාන කඳුවල් බල්ලෝ බිරු තරන් හරෝ හර. හොර රහස්‍ය අපිව ෆලෝ කරා. මෙලෝ රහ නැති උන් යමි එලෝ කරා. ඇයි වද ගන්න නහින නැහිල්ලේ සීමාවත් තියාගනින් හබල් ගාන වංශේ තතු වැහිල්ලේ. නිෂ්පලයි වඳිනේ කාට ගහන ගැහිල්ලේ. ගම වටේ දිව උඹව ගහගෙන කිහිල්ලේ. මැරුණට ආවේ මහා පාරෙන් රැප චීන අධිරාජ මමයි චීන ප්‍රාකාරේ. වාට කම් නෑ මල්ලි අපි ආපාරේ. බලපන් ගිල්ලි හුණුගේම ක්ෂණිකව අල්ලන ආකාරේ. අල්ලන ආකාරේ. අසහ මල් අහන උන්ට මේ ගිය. ඇඟිලි ලෙබ කන නෙමෙයි මං කැඩුවේ මීය. පැටිය බුදු වේවා රැපර්ස්ලා දහසකට පස්වාන්. එක ගානේ මාසෙකට මම ගේම දෙන්නේ ඇස්වාන්. My turn, බොලා විලි වගනින් බොලා බය වුණේ අපි සෙල්ලම බිලි බාගනින්. It's my turn, කන් වල ඇඟිලි ගාගනින් ගැලපෙන උන් එක බුදු මලි බලි ගාගනින්. It's my turn, බොලා විලි වගනින් බොලා බය වුණේ අපි සෙල්ලම බිලි බාගනින්. It's my turn, කන් වල ඇඟිලි ගාගනින් ගැලපෙන උන් එක බුදු මලි බලි දාගනින්. කොලන් එපා වෙලා වැටුණා මාර්තිකේ. ඒ ඔලා කොතාම්බිලා දින ගෙවන් සාර්ථකේ. මෝලන් දෙකා ගාලා ෆෙස්ටිවල් ටයිප් එකෙන් රැප් අයි තොපියා කළා ගැව්වා පාලන් දෙකා. මර බැන්දු හිත රැන්දු ගීත කන වැද්දු රැප යලි බැන්දු බන බැන්ඩෝ ගැලපිල්ලා අතල් නලවන්නේ වත්තම් පද බැන්දු ගාප්පේ වසී විකාල් කරා ගියේ බකාල් ගගා ඕන ගේමක් අපිට කාල් කරා. ඒ ගහපල්ල බරයි පොළු ගහලා කඩන් කාදෙන් ගමේ එකෙක් හින්දානේ සැලකිලි කුඩා මාගෙන් සෙල්ලමට කඟ වෙන වගේ මම කෙලන් ආවේ. තාසිරු බාධක මැද මේ ගඟ ගලන් ආවේ. මුම්මාව මරන් කාවේ සින්දු නොතා හිටියොත් ඉන්සෙනික මොකද වෙන්නේ මැනික පැදුර සපයි සෙට් වෙන්නේ නෑ මෙට් එක එකෙම ගොඩේ උපත හින්දුස්තාන් පොට් එක පොට් එක. අපි දැකලා මොකෑ මේ පිම්බිලි බල කරවල කස්සේ කවුද ගැව්වේ මල්ලි බොම්බිලි ලේසි වෙන්න තැම්බිලි පුළුන් වල යටින් යන්නේ සීන් එකේ යෝ සීන් එකේ මාමා වගේ අම්බිලි. ඒ නැති තැන මන්න සෝනා මූණිචාවට මූණට ගගා ඉන්නේ සුදු හූනෝ ගෑනු වගේ පිරිමි පිරිමි යුන්න ගෑනු ජීවිතේ නම් ලේසි නොවේ නොවුනොත් ඉතින් පුනු කැරට්ටලේ පෙන්නා පෙන්නා ශූර ක්‍රයිශ්‍රමේ නැගණිය දැනුවත්ද ඇන්නා පැන්නා සල්ලාල ක්‍රමේ නායා කියා පේනේ පෙන්නා පෙන්නා ඉන්නම ඕනේ නෑ රතු කට්ටා පයින්නට ඔන්නා මෙන්නා ගැහුවට කාරි නොන්නා මෙන්නා ගැහුවට තාරි නැතේ නටෑන් ගෙවුන්නේ වැටිලාමයි හිතාගනි මේ අවුරුද්දේ නවතින්නේ හැදිලාමයි කිරි ඒරෝ ගන්න ඕන අඬලමයි කිරි නවතැලා පෙන්න අඬන්නේ නෑ හොඳ ළමයි. ඒ කරත්තවල නොනගානු නමෙන් බේරුණාම කෝකත් එක්ක වගේ දැන් මේ ෆැන්ටසිය තේරුණාම තැනක් නොතැනක් නෑ පුතේ රැප් පයිරසි බෝවුණාම මෝඩයෝ එක්ක බැදිල් ගහන්න එපා වෙනෝ ඒ මුණාම. එන ලයින් කනේ ඔගෙත් කලේ ලුලු කට පියන් හිටපු කොට්ටොරුව කණ්ඩ මුණා කෙහෙල් ගහට කොටපු වැරදි කට කවුස ගත්තේ හුත්තු පාඩුවේ හිටපු බුලත් කොලේ රුපියල් 5 දීලා ගස්සන බොට වටපු කෑව වගේ නයි පොළොන් උග්‍ර විස සර්ප නරක නම සමගි වඳුරු කුණු හර්ප ගෙයින් එල්ලි බහින්න සමාජය ගැන තර්ක අඩෝ ඇම්බරෙයි දමාගම් පුර ගෝතයොන්ට ගෝරක. බොලා විලි වගනින් බොලා බය වුණේ අපි සෙල්ලම බිලි බාගනින්. It's my turn, කන් වල ඇඟිලි ගාගනින් ගැලපෙන උන් එක බුදු මලි බලි ගාගනින්. It's my turn, බොලා විලි වගනින් බොලා බය වුණේ අපි සෙල්ලම බිලි බාගනින්. It's my turn, කන් වල ඇඟිලි ගාගනින් ගැලපෙන උන් එක බුදු මලි බලි දාගනින්. ගෝතයොන්ට ගෝරක..